Global Health ආයතනයට ඇප්ලයි කරා එතන අපිව පිළිගැනීමක් ලබා ගැනීම සඳහා. එතනදී Global Health Jury එක නවලෝක රෝහල තෝරගත්තා මේගොල්ලන්ගේ තියෙන අපි හයි කරලා තිබුණ ඉක්විප්මන්ට්ස් ලෝකයේ තියෙන හොඳම ස්ටෑන්ඩඩ් එකේ ඉක්විප්මන්ට් නිසා ග්ලෝබල් හෙල්ත් අපිට රන් සම්මානයෙන් පිදුම් ලැබීමක් ලබා ගන්න පුළුවන් වුණා නවලෝක රෝහලට. මේ නවලෝක රෝහල AI upgrade එකට යන්න හේතු වුණේ අලුත්ම තාක්ෂණය කොහෙද තියෙන්නේ? එන්න ඒ හැම තාක්ෂණයක්ම නවලෝක තමයි පළවෙනියෙන්ම මුල පුරන්නේ. එන්න ඒකත් එක්ක අපි ග්ලෝබල් හෙල්ත් සම්මානයෙන් පිදුම් ලැබුවා. මේ ග්ලෝබල් හෙල්ත් සම්මානයෙන් පිදුම් ලැබුණ එක නවලෝක රෝහලට විතරක් නෙමෙයි, අපේ ලංකාවේ තියෙන අනිත් රෝහල් වලටත් මේක ගොඩාක් ලොකු අත්දැකීමක් වෙන්න පුළුවන් ඉදිරියේදී. මොකද ග්ලෝබල් හෙල්ත් මේ ශ්‍රී ලංකාවේ තියන්න යන සමිට් එක, මැයි මාසේ තියන්න යන සමිට් එකත් සමගම විශාල ලෙස මෙඩිකල් ටුවරිසම් ලංකාවට ගේීමේ හැකියාවක් අපිට ඇති වෙනවා. ඒ තුලින් අපේ රටට විදේශ විනිමය විතරක් නෙමෙයි, අපේ රටේ මේ වෛද්‍ය ක්ෂේත්‍රයේ විශාල දියුණුවක් ලැබීමට අපිට හැකියාව ලැබෙනවා. ඒ සඳහා මම ග්ලෝබල් හෙල්ත් ජූරිය සහ ග්ලෝබල් හෙල්ත් ඕගනයිසිං කමිටි එකටත් මිස්ටර් නරේන්ද්‍ර පංජවානීටත් ගොඩාක් ස්තුතිවන්ත වෙනවා.